දීවර ප්‍රවල්දාරි බස්සාන පල සභාවේ මේක අපි ඇත්තරම බස්සාන පල සභාවේ දැන් අවුරුදු කීපයකින් නම් උත්සාහ කරනවා මේ මිරිදිය මාසය වගාව වැඩි දියුණු කරන්න. අභ්‍යන්තර ජලාශවල පොකුණු තුල මිරිදිය මාසය වගාව වැඩි දියුණු කරලා ඒක නගා හිටවන්න කටයුතු කරන්න. ඊළඟට තාක්ෂණික දායකත්වය ශ්‍රී ලංකා ජාතික ජල ජීවී අධිකාරිය යටතේ අපේ සහ අපේ අමාත්‍යංශයේ ඒකාබද්ධව තමයි මේක ලබා දෙන්නේ. මේ අවුරුද්ද 2009 වර්ෂය සඳහා මිරිදිය අංශයේ ප්‍රවර්ධනය සඳහා මේ ලක්ෂ 50ක් විතර වෙන් කළා තියෙනවා මේ බස්සානේ පළාතේ ඒ ඒ ව්‍යාපෘති ක්‍රියාත්මක කිරීම සඳහායි. ඊට අමතරව තමයි මෙවැනි කුඩා කුඩා ඒ කියන්නේ මේක සුළු පරිමාණ වශයෙන් පොකුණු තුල මාසය වගා යපුති කීපයක් මේ දිස්ත්‍රික්කේ පුරා කළුතර දිස්ත්‍රික්කේ කොළඹ දිස්ත්‍රික්කේ අපි ආරම්භ කරන්න කටයුතු කළා දෙනවා. නිෂ්පාදනා විශේෂයෙන් දීවර අමාත්‍යංශ මගින් අද මේ අපි මූලික වෙලා කටයුතු කළේ විශේෂයෙන් පෞද්ගලික ව්‍යාපාරිකව සම්බන්ධ කරගෙන මේ පළාත්වල විශේෂයෙන් බස්නාර පළාත්වල මිරිදිය මත්ස නිෂ්පාදනයේ වැඩි දියුණු කිරීමේ වැඩපිළිවෙලක් විදිහට තමයි අද මේ මාළු පැටන් අපි මුදාරින්න කටයුතු කළේ. විශේෂයෙන් මේකේ අපි බලාපොරොත්තු වෙනවා ඉදිරියේදී බස්නාර පළාත්වලම මේ වගේ ව්‍යාප්තිය ඇති කළා විශේෂයෙන් ग्रामीय जनता विशेष कृषि कर्म दीवन करें दीवर संपत वैड दीवन करें सत्व निष्पादने वैड दीवन कर मे भंगिंग अभी बलापड़ता है मणितना मीट पास मे विशेष दीवर कर्मा मिर्दी मत्सव गाव अभी दीवन करवागे सत्व निष्पादन प्रति विशेष किरीदीर अभी प्रचलित करना मे कार्य मणितना अटे पारिभोगिक जनता विशाल पासुआना मे अडुमिलट मे बांड मिल दीगण इवा गुणात्मक तत्व उसास् बांड मिल एक व्याप्ति हकते एक नियम व्याप्ति हकता मे व्याप्ति पटांगा सुलुह मध्यपरमाण कर्मांत कर्वांगे संघ में हदन आदर्श गोविपोला विधिट वेडकटयुत मेतन अभी तीन हर किरी हरक तब तीन एलुओ कुकुलु इवे मना शिवग सत्वगोवि कृषिकार्मिक दिगपेत मिगरला तीन एट अमतर अभी तीन मिरीदी मसून वगा व्यापृत मे भूमि तूल के आरंभक उत्सव अद मालूम उदाहरी मे उत्सव अद पेवत्व इक बलपुरो तब माँ सहायक दी मे मालू अश्वन अरगन मी भूमि जनता मे नागरिक जनता वत्ला मे मिरीदी मसून प्रचलती करी मे अरमुनतम अभी तीन ये सह मेतन अभी आरंभक मिरीदी मसून व्यापृतिया पलासभा निम्लांसा तो मेकरी दीवर पेत्ति सह प्रतिपादन पेत्ति उपदेश पेत्ति संपूर्ण सहाय लबादेन्े इम अमात्यांश हरहतम सह उपदेश लबादेन्े सीरुम देवल नुमिलेतम अभी लबादेन्े संगमेट कटिगर एक कार्यक्रम एक